කරන්න යන්නේ දුර්ලභ මණික් ගලක් වන කොනරුපීන් කියන ගල ගැනයි. කොනරුපීන් එකේ වෛරෝඩි සම්මන ලොකු ගල්. කොනරුපීන් කැට්සයි එක වැඩිපුරම හම්බලා තියෙන්නේ ඔක්කම් පිටේ ශ්‍රී ලංකාවේ. ඒක නුවල හරිම මේ සිල්වර් එකක් තියෙන තදවටම තියෙනවා. අදම 6යි 5යි ගැසම 6යි 7යි 8යි. දැන් ඒ දෙක අතර වෙනස තමයි අපි කියන්නේ දිවර්ධනය කියලා. දිවර්ධනය බයිබ්‍රිජන්සි. දුර්ලභ මණික් ගලක් වන කොනරුපීන් කියන ගල ගැනයි. කොනරුපීන් එකේ වෛරෝඩි සම්මන ලොකු ගල්. කොනරුපීන් කැට්සයි එක වැඩිපුරම හම්බලා තියෙන්නේ ඔක්කම් පිටේ ශ්‍රී ලංකාවේ. ඒක නුවල හරිම මේ සිල්වර් එකක් තියෙන තදවටම තියෙනවා අනිත් ගල් වලට වැඩිය. කොනරුපීන් එකේ තියෙන මැග්නීසියම්, ඇලුමිනියම්, බොරෝ ඔක්සයිඩ් එක කොනරුපීන් එකේ. මේ ओजरों बिकेने विजमालम बक्स इस पट्टी की पद्धति लास्टर मैं खाच में क्या विट्रीस वर्धना का दिखा दिए ना एक दस में हया हाय पहाय एक में हया हताय आटाय चलो ये दिखा था विन से तमें आप क्या दीव वर्धने की दीव वर्धने बाइक एजेंसी बिंदु आए दस में बिंदु आए एक चुनाए एक हरियाणा में आवा मतम आपने बनोर पिंग ज्ञान बोलवा ඒ කියන්නේ එකදැස්ම හය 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 හත එන්න ඕනේ අර මේ රිෆ්ලෙක්ටර් මීටරේ ඇතුලේ. ඒ දෙක අතර වෙනස තමයි 0.13යි. මේ හાર્ඩ්නස් එක කියන්නේ සායුකම හයමාරයි. ඒක හයිය නෑ ගල. ඩයික්‍රොසියම් එකක් තියෙනවා. ඩයික්‍රොසියම් කියන්නේ දිවර්ණ දාවේ. ඒකස පාට සාමාන්‍ය කොළ පාට වගේ විතරයි දෙන්නේ. ඒ පට්ටම් ගාල එන්නේ මේ ලස්සන කොළ පාටක් එන. කොළ පාට ඉස්සර නෙමෙයි ඒක දිනනවා. අර බොඩි නයිට් එකේ කලර් එක දිනනවා බොඩි නයිට් එකේ. मेहम बेलम कोई कोलपाटाई हरवन को कहपाटाई आई चवट खान नील पाटाई ब्लू ग्रीन हेम कल तमेन कलर तुनाकोटे वरदे बड़ा बोलने बुड़वा हरियाणे वरदान बल तो अब हरियाणा निगम एंड बुड़वा बहुत कंपनी हम पता कोई कैसे हम कंपनी इला रत्नपुर एरिया मैं कोई अलग पटना का हम पटना पटम कंपनी का गोडा का मेडिकल स्कूल इद्दास अटसी असू हाथ तम एक इद्दास अटसी असू हाथ कोनरूप डैनिश जियोलॉजिस्ट होती है इद्दास अटसी प्रांत इद्दास अटसी असू के नीला